දුවල පුතාලාට අද මම කියලා දෙන්න යන්නේ අලු කෙසල් ගෙඩි කිරි හොද්දා සාදා ගන්නා පිළිවෙල. ඒකට අවශ්‍ය වෙන්නේ මොනවද කියලා අපි බලමු. සුද්ධ කරගත්ත අලු කෙසල් ගෙඩි. කෙසල් ගෙඩි වල පට්ට මෙන්න මේ විදියෙන් ඉවත් කරගන්න ඕනේ. මේ පට්ට මම අහක දාන්න ඒනොත් හදන කෑමක් මම පසුව කියලා දෙන්නම්. මම කෙසල් ගෙඩි ව්‍යංජනයක් හදන්නයි අපි හදන්නේ. අලු කෙසල් ගෙඩි. ඉවත් කරපු කෙසල් ගෙඩි මම වතුර දාන්න හදන්නේ කහට පිපෙන නිසා පොල් චුට්ටකුත් මේ වතුරට දැම්මා කහට පිපීම අඩු කරන්න ඕන නිසා. මේ අලු කෙසල් ගෙඩි 500ක්. මේකට අවශ්‍ය වෙනවා දිය කිරි. ලුණු කුඩු රසපදමට. මේ මිටි කිරි. දිය කිරින් තැඹුණාට පසුව තමයි මිටි කිරි දාන්නේ. පොල් බෑයක කිරි. මේ අවුමිරිස් හරි කොච්චි හරි කරල් දෙකක් තුනක්. රතු ලුණු ටිකක්. තක්කාලි ගෙඩියක්. දෙහියම් බුලියස පොඩ්ඩක්. බාල ඉවරලා දාන්නේ කුරුඳු පොතු කෑල්ලක්. රම්ප ටිකක්. කරපොංච සුවල්පයක්. මිරිස් කුඩු ටිකක්. මේ 3-5 මේකේ තියෙනවා අබ, කොත්තමල්ලි, සූදුරු, කහ සියල්ලම එකට කුඩු කරගත්ත 3-5 එකක් මේක සියරම එහෙම දානවා. අපි දැන් බලමු සාදා ගන්නා පිළිවෙල. මුලින්ම අපි අලු කෙසල් ගෙඩියට මේ විදිහට කපා ගන්නවා. මෙතන දිය කිරි ටික දානවා කෙසල් ගෙඩියකට. කරපුංචයි ටික පොළ ටිකකුත් දානවා. 3-5 මිරිස් කුඩු රම්පා රසපදමට ලුණු පපා ගත්තා මිරිස් සහ රතු ලුණු එක් කරා කුරුඳු පොතු කෑල්ලක්. දැන් අපි අලු කෙසල් ගෙඩි ටික දැම්බෙන්න ලිපේ තියාගත්තා. විනාඩි 10ක් විතර ගියාන් පස්සේ අලු කෙසල් ගෙඩි ටික දැන් තැම්බිලා තියෙනවා. දැන් මිටි කිරි එකතු කරනවා එකට අපි. මිටි කිරි ටික එකතු කරලා ඊට පස්සෙ තක්කාලි පොඩි කෑලි දෙකක් දාලා දැන් අලු කෙසල් ගෙඩි හොද්ද බා ගන්න හදන්න. මම දූල පුතාලාට අලු කෙසල් ගෙඩි කිරි හොද්දක් හදාලා පෙන්නනවා කියන්නේ මේ ඒ කිරි හොද්ද තමයි. මේ විදියට කිරි හොද්ද ඕගොල්ලොත් හදා ගන්න. අදලා මට ಗುಣ දොස් කියන්න ආයි දවසක මේ වගේ රසබර කෑම වේලකින් අපි යලි හමු වෙමු. පුතාලා දුවලාට බුදු සරණයි.